ආයිබාන් කියලා පිළිගන්නවා යාලු හැමෝම BG Art Creation channel එකට. අද මම වීඩියෝ එකෙන් කරන්න යන්නේ කොහොමද quality එක අඩු image එකක් high quality image එකක් විදියට හදාගන්නේ කියලා. එහෙනම් අපි පටන් ගමු. හරි. මම දැන් මේ විදියට මම edit කරන image එක Photoshop එකට open කරගන්නවා. open කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ image එක මොන වගේ කන්ද කියලා මේ විදියට අපේ හැදිරි ෆොටෝ එකක් තමයි මම දැන් හදන්න යන්නේ. හරි බලමු මේක කොහොමද high quality image එකක් ගන්න කියලා. ඉස්සෙල්ලාම image ගිහිල්ලා image size ගිහිල්ලා image size යන්නේ මේ දැන් අරන් තියෙන ෆොටෝ එකේ image size එක හරි sizes ටික බලා ගන්න පුළුවන් අපිට දැන්. මේ තියෙන සෙන්ටිමීටර වලින් දැන් මේ පික්සල් වලට අරවගමු. පික්සල් වලට අරවගෙන මම මෙතන 640 කියන එක ලොකු පික්සල් එකක් දෙනවා අගයක් දෙනවා. මෙතන resolution එක 300 දෙනවා. මම බලන්න ෆොටෝ එක ටිකක් ලොකු වුණා. හරි දැන් මෙතනින් automatically කියන එක ගිහිල්ලා එතනින් preserve details කියන එකට ගිහිල්ලා මේ විදිහට adjust කරලා ඉන්නවා හදාගන්න. තමන් open කරලා තියෙන ෆොටෝ එකේ හැටියට තමයි මේක හදාගන්න ඕනේ. හරි just okay කරන්න. හරි අපේ ෆොටෝ එක හැදිලා ඉවරයි. මම මේක මේ ෆොටෝ එක ගොඩක් ලොකු වුණා මේ විදියට. හරි දැන් ගොඩක්ම තිබුණු ෆොටෝ එකට වඩා ලොකු වෙනසක් ඔයාලට පේනවා ඉතින්. හරි දැන් control J press කරලා මේ විදියට duplicate layer එකක් අරගෙන මෙතනින් filter ගිහිල්ලා blur ගිහිල්ලා smart blur යන්න. smart blur ගිහිල්ලා මේ විදිහට adjust කරලා එයාලා හදන ෆොටෝ එකේ හැටියට දාන්න හදාගන්න. ස්මාර්ට් බ්ලර් එක ඇප්ලයි වුණා. දැන් අපි බලමු මේක වෙනස කොහොමද කියලා. අන්න පේනවා ඇති පොඩ්ඩක් බ්ලර් වෙලා වගේ තියෙනවා මේක. හරි අපි දැන් මේකේ අපිට ඕන ටික විතරක් ස්කින් එක විතරක් අපි retouch වෙන්න මේ විදිහට හදාගන්නවා. මේකට alt key එකයි මෙතන mask layer එක apply කරන තැනින් mask layer එකක් apply කරන්න. ඊට පස්සේ දැන් මෙතන ඒ හදාගත්තු smart blur එක දැන් hide වෙලා තියෙන්නේ. අපි දැන් ඒක මතු කරලා ගමු. එතනින් brush tool එක අරගෙන මෙතන foreground color එක white දාලා zoom කරගෙන මෙතන brush කරගන්න.
හරි අපි දැන් මේ විදිහට කරගත්තු ඉමේජ් එක ගේ මික්ස් එකක් ගන්න යන්නේ මේ කිව්වේ මේ ලේයර්ස් වල මික්ස් එකක් ඒකට control එකයි alt key එකයි shift එකයි E එකයි press කරලා මේ විදිහට මික්ස් එකක් ගන්න පුළුවන් හරි ඊට පස්සේ ඒකේ duplicate layer එකක් ගන්නවා control key press කරලා filter ගිහිල්ලා ආයේ blur ගිහිල්ලා surface blur යන්න blur එකෙන් මේ විදිහට adjust කරලා ෆොටෝ එකේ හැටියට ට්‍රිගර් ගලපෙන හැටියට අපි මේ විදිහට ඩාටා දාගෙන ඕකේ කරනවා හරි මේ විදිහට surface blur එකක් apply කරගෙන cell එක කරා වගේම alt key එක press කරගෙන mask එකක් apply කරගන්න mask එකක් apply කරගන්න හරි ඊට පස්සේ brush tool එක අරගෙන foreground color එක white දාගෙන මේ විදිහට opacity එක අතර කරවන්න පොඩ්ඩක් පහක් මේ brush කරලා දාන්න හරි අපි ඒකත් කරගෙන ඉවරයි හරි දැන් මේ layers ඔක්කොගෙම මම disk එකක් කරනවා හරි ඊට පස්සේ filter ගිහිල්ලා noise ගිහිල්ලා radius noise ගිහිල්ලා ඕකේ කරගන්නවා අපි ඊට පස්සේ noise filter ගිහිල්ලා others ගිහිල්ලා height pass ගිහිල්ලා මේකේ details පේන ගන්නට හදාගෙන manage කරනවා විදිහට height pass එකක් apply කරගන්න අපි ඒකේ image එකේ තියෙන බොඳ වෙච්ච ගතිය නැති කරලා ඒකේ details මතු කරලා බලන්න. ඊපස්සේ මෙතනින් layer light දීලා ඒක ප්‍රොබ්ලම් අර බොඳ ගතිය නැති වෙලා real ගතිය මේ විදිහට එනවා. editing එක අන්තිමට මේ විදිහට තමයි එන්නේ. මම ඉස්සෙල්ලා open කරගත්ත ෆොටෝ එකට වඩා මේ දැන් editing එකෙන් පස්සේ තියෙන ෆොටෝ එක මොන වගේ quality එකක් තියෙනවද කියලා ඔයාලටම හිතෙනවා ඇති. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. තවත් අය බලාගෙන share කරන්න ගන්න එපා. like එක දාන්න. subscribe කරලා නැතිනම් පළවෙනි red button එක click කරලා subscribe කරලා එයාට තියෙන bell එක click කරන්න. අමතක කරන්න එපා. එතකොට තමයි මම දාපු වීඩියෝ එක ඔයාලට notification එකේ phone එකට එන්නේ. එහෙනම් හැමෝටම good luck